Dominance, Mame, dan getting other doctor, Matamaterang, Paddy Macatoon in there. How do you take a car last other Kavatan Labagano? Ah, Hatragamtan Medward out to Yakm. Yakm. Mukadakali. Kiss him for a club in Mukadakali. Hatragamtan kill Muna the Kali. Everything Anapan of Satwan of him being like a Ulangadi in Pitakirim. Pitakirim. Eva Hatragamtan, Nime Mahateva, Anapan Praniam. Buddhan Sati Buddhuman Tamangi Guni, whatever living in Hatragam Danu. Buddhan Sati, Mighty Bavram and Hekaran Giva. Eswaminas Apavatuna, Galtin. There was a thirsty hacker. Oh, you think Kaurut Apatina, I think Adagalika Jiva Tinabenam Jiva Tila in the Kale, Niveradio may Buddhaham Dru Days and Akar Buddharmia, Wagana. Taman, make Anugam Negro, Taman Tamagapal Labino. Taman, Niven, Avimukti at Patino. The maker Kauru Hari Hoyala may Yuga may have a Karan do. Tilan, Habe may Yuga may have a Karan a quarter, are aching Yapina, Yapar Karana, Adayam Gana, aching Varadan Varaprasa, the Labin means soon to make a retinue. Tell me, make a reading. A pretty Karana de Agnagra, Damida, Buduham, Duru, Buddha, Tate, Patuna Kale, Sieru denam, Buduham, Durante, Viruduna. Adawagin me, Loku, Upakram, Samyak Progala, Archinchamani Kava, Magandia, Vagaya, Ewa, Ni, Nalagiri, Atava, Pola Ewa. What check us at Chagotella, Vaditava. Abai Buddhaam Dru, or Kissi de Kata, Selaunina. Think Ekanisa, may Dharmia Nivaradu a Terunga Tanam, make a Desanakarandun, make a Kyadindun, Adugane, Metanin, Tunghatara de Nikutavat, make a Tere, making Eterway, Godiai, Eati, Matabulu Ankamana may seal the Nata make a. හරියටම මෙහෙම කළා මෙහෙම කරන්න කියලා ඔබ යම් යම් අය තේරුම් ගනි මේක තමයි නිවැරදි මාර්ගය මේක තමයි නිවැරදි ධර්ම මාර්ගය ඒ තේරුම් ගත්ත අය ඒක අනුගමනය කළ යුතුයි අනුගමනය කළ බුද්ධ ශක්තියට අනුගත වෙලා මේ ගමන එතර වෙන්න යන්න පුළුවන් ඔක්කොටම වෙන්න බෑ මේක ඔක්කොටම මට කරන්න බෑ මට එක්කෙනෙකුටවත් කරන්න දෙන්න බෑ තමන් මේක අහලා දැනගෙන තමන් මේ අනුගමනීය ප්‍රතිපදාව අනුගමනය කළොත් Tamangi Vimukti, Tamangi Nivana, Tamangi Midi Nidhasima, me dukpayat me Midi Nidhasena tai me siru de kiya dunne, me varada hatiyata penna dennona, me varada Midi Nidhasena ta kramayak tiyenawa, e kramaya anugamaniya pratipadawak hatiyata nirodhagami pratipadawa hatiyata mathubalot, e anuwa e pudgalaya e margaya anugamane kala magga gamini pratipadawa wei, eka thamai chaturarya satya. හතරම හතර පැත්තෙම කියන්න ඕන මෙතෙක් කල කවුරුවත් මේ හතර පැත්තෙම මේ කල්ප අවුරුදු 1800ක් 900ක් වුණ කාලේ කිසිම කෙනෙක් මේවා පෙන්වුවේ නැහැ හැබැයි යම් යම් කාලවල යම් යම් අය ටිකක් කොටසක් මේක කිව්වා දැන් අපේ ඔය ඉතිහාසය ගත්තොත් මේ EW අධිකාරම් මාත්‍ය 1917 18 19 20 විසිගණන්වල පොත් ගණනාවක් කියලා මේ මහා වංශ ත්‍රිපිටකේ තියෙන බොහෝ දේවල් එදා භාවිතයේ තිබිච්ච දේවල් බොහෝම වැරදි බව පෙන්වන්න ඒ වගේම හරි දේ මතු කරලා පෙන්වන්න ලොකු උත්සාහයක් අරගෙන ඉංග්‍රීසියෙන් සිංහලෙන් පොත් ගණනාවක් කියලා තිබුණා EW අධිකාරම් මහත්ය ඊට පස්සේ කාලෙක ඊට ටික කාලෙකට පස්සේ මේ Mukadar Hamdru me Pransete Gie Walpul Rahul Hamdru Walpul Rahul Hamdru Satyo de Vage Pot Ganana Bakmadia Latina May Buddhaga Metiana, may Adahanaga Metiana Verdi, may Adahanaga Makname maker, make a Dharmia, Matugarana, Avashakarnukarna, Walpul Rahul Hamdru Liva. ලිව්ව ගමන මේ හාමුදුරන්ට රටේ ඉන්නත් බැරි වුණා. අතෙන් පන්නන විදිහට
ඒ හාමුදුරුවන්ට විරුද්ධකම් ආව පස්සේ හාමුදුරුව ප්‍රංශයට ගිහිලා අවුරුදු ගානක් ඉඳලා තමයි ආවේ. ඊට පස්සේ මේ උඩ කැන්දවල තරණංකර හාමුදුරුව කියලා හාමුදුරු නමක් මේ ඔය නිකාය ભેදයට ඔය උපසම්පදාවට ඔය උඩරට මානකමට ලොකු විරුද්ධකම් නොයෙකුත් කටයුතු කළා. අන්තිමට ඒ හාමුදුරුව සිවුරු ඇරලා මානුනේ මේ උපසම්පදා වුණෙත් නැහැ අයින් වුණා. ඒ වගේ තව බොහෝ දෙනෙක් ඊට පස්සේ පොල්ලත්තේ බුද්ධදත්ත කියන හාමුදුරුව මේ පාලි භාෂාව පිළිබඳව පොත් 15ක් 20ක් 1940 ගණන් වල කියලා තියෙනවා, ලියලා තියෙනවා. ඒ පොත් ඉතාම වැදගත්, ඉතාම වටිනා ධර්මතාවයන් මතු කරපු පොත්. හැබැයි ඒවා රටේ ප්‍රචලිත වුණේ නැහැ. ඒවා ඔය මුගක් අය ගත්තේ නැහැ. නමුත් මේ අර උඩින් මත්තෙන් පේන දේවල් දැන් ඔය රේණුකානේ හාමුදුරුවෝ ලියපු දේ මගේ ගමේ හාමුදුරුවෝ තමයි උඩින් මත්තෙන් මිනිසුන්ට එක පාට පේනවා යහපත්. ඒව බොහොම ප්‍රසිද්ධ වුණා, ප්‍රචාරයේ ගියා. හැබැයි ඒව අර්ථයක් හරයක් ධර්මයක් බිඳුවයි, ශේෂයක්වත් නැහැ. අනුගමනීය ප්‍රතිපදාවක් කොහෙවත් නැහැ. මේ බාහිර ආටෝපයක් විතරයි තියෙන්නේ. ඒවා ප්‍රසිද්ධ වුණා. හැබැයි අර පොල්ලත්තේ බුද්ධදත්ත හාමුදුරුවෝ ඒ කාලේ ඌට විරුද්ධව බොහොම පරමාර්ථ ධර්මයේ මතු කළ පෙන්නන පොත් 14ක් 15ක් දීලා තියෙන ඒව කොහෙවත් මතු වුණේ නැහැ. ඒ වගේම මාටින් වික්‍රමසිංහ මහත්තයා මේ ඔය භවතරණේ වගේ පොත් කීපයක්ම මේ බුද්ධ ආගමේ තියෙන වැරදි දේවල් ඔය සිංහල සාහිත්‍යකාරයෙක් හැටියට බොහොම ගැඹුරු ධර්මයක් මතු කළා, මේ ඉදිරිපත් කළා. හැබැයි ඒවා කවුරුවත් ඒ ධර්මයේ ගැඹුරු ධර්මයේ තේරුම් ගත්තේ නැහැ. ඉතින් ඒක නිසා මේ වගේ ඒ නොයෙකුත් යම් යම් අය මේ ධර්මය, මේ බුදුහාමුදුරන්ගේ ධර්මය, මේ ආගමේ තියෙන වැරද්ද පෙන්නලා දුන්න කලින් කල. හැබැයි අංග සම්පූර්ණව මේ සන්දේශනාව කවුරුවත් දේශනා කළේ නැහැ. මන් දේශනා කරනකම් මේ දෝතාව ධර්මය, ත්‍රිපරිවට්ටේ චතුරාර්ය සත්‍ය පටිච්ච සම්පාද ධර්මය, පින කුසලය කිසිවෙකුත් අංග සම්පූර්ණව දේශනා කළා, නිවන් මඟ විවෘත කරන හැටියට දේශනා කළේ නැහැ. මේකට මුල් කාලේ මට විරුද්ධව මම මේ මේක දේශනා කරනකොට මම ආනන්ද මෛත්‍රී සංඝරාජ විහාරේ මහාන වෙලා මේක දේශනා කළා. කොමාරි මා වටා බොහොම දස දහස් ගණන් දායක ශ්‍රාවකයෝ ආවා. නමුත් එතන හිටිය සම්මත හාමුදුරුවන්ට මේවා ගැලපුණේ නැහැ. ඒ නිසා නොයෙකුත් ආකාරයේ විරුද්ධකම් කරා. ඒ ගමනේ මං එතනින් ආවා. ඊට පස්සේ වටරැක හිටිය කාලයක් ඒක මුළු සම්මත හාමුදුරු සංස්ථාවම මට විරුද්ධ වෙලා මේ ආගම නැති කරන්න හදනවා කියලා. ඔව්, ආගමේ තියෙන වැරදිකම් තමයි මං පෙන්නුවේ. මට විරුද්ධ නඩු දැම්ම උසාවිය, මා උසාවිගෙන ඉච්චා. පොලිසියෙන් ඇහිලා එදා නියෝජ්‍ය පොලිස්පති කවුද අනුර සේනා නායක ආදේශී ලේකම් කාර්යාලයට ගෙන්නලා මට විරුද්ධ බොහොම තදින් කතා කළා. මිනිහට උණ වැඩේ දැන් ඇස්පනා පිට දකින්න ලැබුණා, කොහොමද උනේ කියලා. අන්තිමට ඔය අනුර සේනානායකගේ නියෝජ්‍ය පොලිස්පති මේ එන්න සිද්ධ වුණා කමා කරගන්න. නමුත් කමා කරගන්න ඒ වෙලාවට කමා කරගෙන හරියන්නේ නැහැ, කරපු අරද ඔක්කොම කරලා ඉවරයි. ඒව කවුරුත් දැනගන්න ඕන. ඊට පස්සේ නඩු දැම්මා. කවුද නඩුවට ආවේ? ඔය මේ මොකද්ද බොදුබල සේනාවේ හාමුදුරු හිරේ යන්න වුණා. මට නඩු දැම්මා. මම හිරේ ගියේ නෑ, එයාට හිරේ යන්න වුණා. තව කීප දෙනෙක්ම ඒ වගේ ප්‍රතිඵල ලැබුවා. ඒක නිසා කොහොම හරි ඊට පස්සේ අපි වටරැක හිටියා කාලයක්. මේ ධර්මයේ දේශනා කළා. එතන ගැටළු ප්‍රශ්න ආවා. ඊට පස්සේ මෙතෙන්ට ආවම දැන් මෙතනත් නොයෙකුත් සම්මත හාමුදුරුවෝ අපිට විරුද්ධව මුල් කාලේ නොයෙකුත් දේවල් කළා. හැබැයි දැන් සියලු දෙනා පිළිගන්නවා, තේරුම් ගත්තා අපි නෙමේ වරද, ඒගොල්ලොයි නොදැන අඥානකමින් මේ වරද කළේ කරන්නේ. තවදුරටත් දැන් කිසිම කෙනෙක් එකදු වචනයකින්වත් මේක
තර්ක කරන්න විතර්ක කරන්න කවුරුවත් ආවේ නැහැ. එන්නෙත් නැහැ. එන්නත් බැහැ. නිසා අපි මේක මේ යුග මෙහෙව රක් කරේ. මේ සිංහ සෙයාවෙන් මේ කටයුතු කරේ. මේ වගේ කාටවත් ප්‍රකාශ කරන්න බෑ. කළෙත් නැහැ. මේ ලෞතරා බුදු පියාණන් වහන්සේලා සියලුම දෙනා මේ අපේ හෙළමිමේ ජම්බුද්දීපේ උපත ලැබුවේ. බුදු වුණේ දේශනා කළේ. මේ ඔක්කොම වෙන කවුරක් කිව්වේ නැහැ. ඒවා පිළිගත්ත කාලෙ තිබුණා. නමුත් ඒවා වැහුවට පස්සේ මේවා නැවත විවෘත කළා. අයි මේවට වෙනස් කරන්න කාටවත් බෑ. හේතු සාධක තැන් ඇතුව දේශනා කළේ. ඒවා කාටවත් වෙනස් කරන්න බෑ. මේව කරන්න ඕන. මේක නොකළොත් මේ නිවන් දකින්න මඟ තවදුරටත් වැහිලා යටපත් වෙලා මිනිස්සු මේ රටේ මිනිස්සු නොමග යනවා අයාලේ යනවා මේ රට මේ ධර්මදීපේ මේ බුද්ධ දේශේ නැත්තටම නැති වෙනවා මිනිස්සුමයි නැති කරන්නේ.